මේ මොනවද? ඉතින් මේවා ඇටකටු. ඉතින් ඔබට මේවා දකින්නකොට මොනවද මතක් වෙන්නේ? සමහර විට ඔබට අර ඩයිනසෝ ෆිල්ම් වගේ ඒවා මතක් වෙන්නත් පුළුවන්. හැබැයි මං අද ඔබට කියලා දෙන්නේ සෑහෙන්න වටින දෙයක්. මම මේවෙන් හදපු මෙන්න මේ ඩ්‍රින්ක් එක හදලා තියෙන්නේ මේවෙන්. ඉතින් මොකද්ද මේ? මේ ඔබට වටිනා ඔබේ ගැටලු සෑහෙන්න වලට 100%ක් විසඳුමක්. ඉතින් මේ ඇටකටු වලට කරන්න පුළුවන්. ඉතින් මේ ඇවිල්ලා මේ හරක් ඇටකටු ටික. ඔබගේ පළතුරු වල එහෙම නැත්නම් එළවලු වල ගෙඩි පුපුරනවද? එහෙම නැත්නම් සමහර පළතුරු එළවලු වල ඔබ දැකලා ඇති යට මලකඩ වගේ ඇවිල්ලා දිලීර හානි එනවා. ඊළඟට කල් තබා ගන්න බෑ. දැන් ඔබ අද ගෙඩිය කඩලා හෙට වෙනකොට ඒක තැලිලා ටක් ගාලා කුණු වෙලා යනවා. ඉතින් මේ හැම දෙයකටම විසඳුම තමයි මේ ඇටකටු. ඉතින් ඒ විතරක් නෙමෙයි. ගොඩක් මේවා භාවිතා කරනවා නම් පළතුරු වල බර ඊළඟට කෘමීන්ගෙන් වෙන හානිවලට ඔරොත්තු දීමේ හැකියාව ඊළඟට රස ඒ කියන්නේ හොඳ sugar content එකක් උනත් හැදෙනවා මේ එළවලු පළතුරු හැම දෙයකටම මේ ඇටකටු හින්දා. ඔබට මතකත් ඇති ඉස්සර මේ රසායනික පෝර නැති කාලේ. මේවෙන් තමයි මේවා කුඩු තමයි ඇටකටු පෝර කියලා වෙල් වලට දාන්න තිබුණා. ඒ කියන්නේ වෙල් වල සාමාන්‍යයෙන් වගා කරනකොට ඉස්සර ගොවිය ඇටකටු පෝර තමයි දැම්මේ. එතකොට ඔය යූරියා ඒ මොකුත් තිබුණේ නැහැ. ඉතින් මේවා ඒ දැම්මේ ඔවුන්ගේ පරණ දැනුමත් එක්ක. නමුත් දැන් ඔය හරක්කොටු පෝර හොයන්නවත් නැහැ. ඉතින් මං අද ඔබට කියලා දෙන්නේ මේ කැල්සියම් බූස්ට් කරලා ඔබේ වගාවේ ලෙඩ රෝග වලින් ආරක්ෂා කරලා ඊළඟට වගාව හොඳට පිරිපුන් විදිහට අරගෙන කල් තබා ගැනීමේ වැඩි කරලා ඊළඟට විටමින් ප්‍රතිශතය වැඩි කරන ක්‍රමයක්. ඉතින් ඔබ ගැමියා YouTube channel එකට අලුත් නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක touch එකේ ඉන්න. එතකොට මේ වීඩියෝ එක මුලින් ඉඳන් අගට බලන්න. එතකොට ඔබත් දැනගන්නවා මේකේ රහස. ඉතින් මේකේ ගුණය අනික මම මේ හදපු මේ ඩ්‍රින්ක් එක මේක එකට 1000ක් විතර යනකම් කලවම් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ලීටරයකින් ලීටර 1000කට කලවම් කරන්න පුළුවන්. ඉතින් කොච්චර වටිනවද කොච්චර ඔබේ වගාවට ප්‍රයෝජනවත් වේද? දැන් ඔබට රසායනික පෝරවත් එච්චර කලවම් කරන්න පුළුවන්. ඊට වඩා සෑහෙන්න ලාභයි මේක. හැබැයි ඔබම හදා ගන්න ඕනේ සරලයි, ලේසි, ගෙදර තියෙන භාණ්ඩ වලින්ම ඔබට මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔබට කියලා දෙන්නම් මේක කරන්න හැටි. ඉතින් ඔබට මේවට අවශ්‍ය මෙන්න මේ වගේ ඇටකටු කීපයක්. දැන් මම මෙතෙන්දි මේ තියෙන මේ හරක්ගේ මේකේ මේ දත් පවා තියෙනවා. දැන් අපි මේ දත් මේ බලන්න කොච්චර ශක්තිය මේ දත් ඒවා ගලවලා වුණත් ගත්ත හැකි මේ. ඉතින් මේ හරක් කටු මේ කටු අරගෙන ඔබට මිටියක් අරගෙන මේව කුඩු කරගන්න තියෙන්නේ. ඉතින් මේව පොඩි කෑලි වලට ඔබට කඩා ගන්න තියෙන්නේ. ඉතින් මේක හොඳට කඩාගෙන හැබැයි ඔබේ ඇඟේ විසික් වෙයි කියලා ඔය ඇඟට විසික් වෙන පොඩ්ඩක් මම නම් මේ දැල උඩින් එහෙම තියලා හරි කඩා ගන්න පුළුවන්. නැත්නම් ඔබ සේෆ්ටි වෙනුවට මොනවා හරි කියන්නේ සන්ග්ලාස් වගේ මොනවා හරි දාලා පරිස්සමෙන් කඩා ගන්න. මොකද මේව ශක්තිමත්. ඉතින් ඇත්තටම මේ කැල්සියම් ටික තමයි අපිට අවශ්‍ය. ඉතින් අපේ ඇඟවලුත් හැදිලා තියෙන අපේ ඇටකටු හැමදේම මේ විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මුලින්ම මෙහෙම කෑලි වලට කඩා ගන්නවා. ඉතින් මේ වගේ දැන් මම නම් මේක සාමාන්‍යයෙන් මේ සෙන්ටිමීටරේ අඟලේ විතර කෑලි වලට කඩා ගන්නවා. ඉතින් මෙහෙම කඩාගෙන ඊළඟට මට අවශ්‍යයි හොඳ ගිනි කොටක්. දැන් ඔබට ඔය දැන් සමහර විට ඔබ මස් පුච්චගෙන කන ඒ වගේ කෙනෙක් නම් ඔබට ඒ භාජනයක උනත් තියාගන්න පුළුවන්. දැන් මම මෙතෙන්දි කරන්නේ ගෑස් ලිපකට මේ දැලක් දාගන්නවා. ඒ කියන්නේ හොඳට ගෑස් ඔන් කරලා ඉතින් මම මෙහෙම ඔන් කරලා මේ දැල උඩට තමයි මේ ඇටකටු කෑලි ටික දාගන්නේ. ඉතින් මම මේ ඇටකටු කෑලි ටික දාලා ඊළඟට ඔන් කරනවා. දැන් බලන්න මේ හොඳට පිච්චෙනවා. ඉතින් කර වෙනකම්ම පිච්චෙනවා. හැබැයි මතක තියාගන්න මේකෙත් රහසක් තියෙනවා. හැම දෙයකම පදමක් තියෙනවා. ඉතින් අපි දන්නවනේ හොද්දාකට උනත් ලුණු වැඩි උනත් හරියන්නේ නැහැ, ලුණු අඩු උනත් හරියන්නේ. ඉතින් ඒ වගේ තමයි. මේ ඇටකටු ටික පුච්චන්නත් පදමක් තියෙනවා. ඉතින් මම අද ඔබට මේ පදම කියන්න. ඉතින් පදම ඇවිල්ලා මේ පිච්චෙනකොට මේක අඟුරුම වෙලා අලු වෙන්නත් හොඳ නැහැ. ඊළඟට බාගෙට කර වෙලා තියෙන්නත් හොඳ නැහැ. හැබැයි ඔබ කුන්තාණෙන් ඔය කරදහයිය කරද්දී කරදහයිය වුණත් අලු වෙන්නම තියන්නේ. අලු වෙන්න ඉස්සෙල්ලා කළු පාටෙදි ගන්නවා. ඉතින් අන්නේ තාක්ෂණය තමයි මෙතෙන්දිත් කරන්නේ. ඊළඟට ඒ විදිහට වුණාම මේකේ දැන් මේ තියෙන්නේ මේක ගත්තොත් මේ අලුණ කොටස. මේ අලුණ එක මේ ටක් ගාලා කුඩු වෙලාම යනවා. මේක අලු වගේ. මේකේ මේ කැල්සියම් ගතිය විනාශ වෙලා තියෙන්න පුළුවන්. දැන් මේක ගත්තොත් මේක කර වෙලා මදි. මේ ඒකයි තාම දුඹුරු පාටට තියෙන්නේ. මෙන්න හරිම ක්‍රමේ මේ තියෙන්නේ මේ කුඩු වෙනවා කළු පාටට. ඉතින් මේක තමයි අපිට ඕනේ. මෙන්න මේ පදමට තමයි ඔබ කර කරගන්න ඕනේ. ඉතින් ඔබට කර කරගත්ත ටික වතුර ටිකක් හරි දාලා නිවාගෙන
මේ ටික තමයි ගන්න ඕනේ. ඊළඟට ඔබට අවශ්‍ය වෙන්නේ සරල දෙයක්. ඔබ කුස්සියට ගියා විනාකිරි බෝතලේ තමයි ගේන්න තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ මේ අවිසික් කරන හරක් මැරිලා අයින් වෙන ඇටකටු ටික ඊළඟට විනාකිරි. ඉතින් ඊට පස්සේ අපි මේ කොටස් 11කට සාමාන්‍යයෙන් මේකෙන් ඔබ අහුරක් ගත්තොත් ඔබ ඒ අහුරකට හරියන්න විනාකිරි ඒවයි කොටස් 10ක් දාන්න තියෙන්නේ. එකට 10ක් අනුපාතයට භාජනයක මම ඔබට පේන්න ලේසියට මේ ට්‍රාන්ස්පේරන්ට් භාජනයකට තමයි මේක දාන්නේ. ඉතින් මෙහෙම දාලා ඊළඟට ඔබට සරල දෙයක් මේක වහලා තියන්න තියෙන්නේ. රබර් බෑන්ඩ් එකක් හරි දාලා වහලා තියන්න තියෙන්නේ. ඉතින් වහලා තියලා දවසක් යනවා 2 3 යනවා. යනකොට සාමාන්‍යයෙන් මේක අපි ගන්නේ සතියක් විතර ගියාට පස්සේ. ඉතින් දවස් 10ක් විතර තියන්න පුළුවන් නම් තවත් හොඳයි. හැබැයි ඔබට මතකත් ඇති water soluble විදිහට ඔබට කැල්සියම් ගන්න හැටි. ඒ කියන්නේ කුස්සියෙන් ඉවත් කරන බිත්තර වලින් කැල්සියම් හදා ගන්න හැටි මම කියලා දුන්නා. ඉතින් ඔබ මේ වීඩියෝ එක බලලා නැත්නම් මේ link එකෙන් ගිහිල්ලා ඔබ මේ වීඩියෝ එකක් දාන්න. ඒකත් ඔබට ගොඩක් වැදගත් වෙයි. මොකද මිනිස්සු ගොඩක් වෙලාවට අර බිත්තර කටු ගෙනල්ලා නිකන් පෝච්චි වලට දානවා. ඉතින් එහෙම දැම්මට ගහට ඇද ගන්න බෑ. ඉතින් ගහට ඕනේ වතුරට ඒක ඇබ්සෝබ් කරගෙන වතුර හරහා තමයි ඇදගන්නේ. ඉතින් මම water soluble විදිහට බිත්තර කටු හදා ගන්න හැටිත් කියලා දුන්නා. ඉතින් ඒ තාක්ෂණයට ගොඩාක් මේක සමානයි. ඉතින් ඒ විදිහට මේක දවස් 10ක් විතර තියන්න තියෙනවා. ඉතින් දවස් 10ක් විතර තිබ්බලා ගත්තාම මේක දැන් මම දැන් මේ ඔබට පෙන්වන්නේ දවස් 4ක් විතර තියලා ගත්තා. ඉතින් මේක තවත් තියන්න පුළුවන්. මේක සමහර දවස් 10ක් විතර තියෙනකොට මේක නිකන් අර තේ වල පාටට ලා වතුර දාලා අන්නේ පාට වගේම එනවා. දැනුත් මේක මේ කහට ගතිය ඇවිල්ලා තින්නේ ඒක. ඉතින් එහෙම ආවට පස්සේ මේක ඔබට කෙලින්ම ශාක පත්‍ර වලට ස්ප්‍රේ කරන්න පුළුවන්. ගෙඩි වලට ස්ප්‍රේ කරන්න පුළුවන්. ගෙඩි වල බර වැඩි වෙනවා. දිලීර වලට වෙන හෑනිය නැති වෙනවා. ඉතින් ඔබ ඇන්ත්‍රැක්නෝස් වගේ රෝග දැකලා ඇති යටින් නිකන් මලකඩ වගේ වෙලා කුණු වෙලා ගෙඩියනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට ඔය තක්කලි වලට, මිරිස් වර්ග වලට, බෙල් පෙපර් ඒ වගේ ගොඩාක් වර්ග වලට ඒ ගැටලුව තියෙනවා. ඉතින් ඒකනේ පොලිටනල් වගාවට ගොඩක් මිනිස්සු යොමු වෙන්නේ. එළිය වවද්දී ඒව ගැටලුව. හැබැයි ඔබ හොඳට කැල්සියම් දීලා තියෙනවා නම් ඔබට මේක අනිවාර්යෙන් මේ ලෙඩ වලට ඔරොත්තු නැහැ. ඉතින් දරුවෙක් වුණත් හොඳට අපි කැල්සියම් සහිත ආහාර ගන්නකොට ඔවුන්ගේ ඔය ඇටකටු කැඩීම ඒව වෙන්නේ නැහැ. ඒව හොඳට ඔරොත්තු දෙනවා. අන්න ඒ වගේ තමයි මිනිස්සු වගේම තමයි මේ ශාකත්. මේ සෝබාදහමේ රටාවට තමයි අපි හුරු වෙලා තියෙන්නේ. ඉතින් මේ රටාවට අනුව මේ ශාක වලට කැල්සියම් ආවම ඉතින් මේක ඇබ්සෝබ් වෙන විදිහට හදලා දුන්නොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔබට ස්ප්‍රේ කරලා මේ ගහට තියෙන ලෙඩ වලට ඔරොත්තු දීමේ හැකියාව, විටමින් ගතිය, මේකේ පළතුරේ හරි එළවලු හරි තියෙන විටමින් ගතිය වැඩි වෙන එක, පළතුරු එළවලු පුපුරන එක, මේ හැමදේම නවත්ත ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔබට විතරක් නෙමෙයි ඔබේ යාළුවන්ටත් ගොඩක් වැඩයි. මොකද මේ දවස්වල වැහි කාලේ ටක් ගාලා ගස් වලට ශාක වලට ලෙඩ වෙනවා. ඉතින් ඒවට නවත්ත ගන්න මේ එකට 1000ක් විතර වෙනකන් කලවම් කරන්න පුළුවන් මේ මිශ්‍රණය හදන්න. ඉතින් ඔබ කැඩේ ගන්න කැල්සියම් වලට වියදම් කරන මුදලට වඩා ගොඩාක් අඩුවෙන් ඔබට මේක හදන්න පුළුවන්. මොකද මේකට අපි ගන්නේ ඉවතලන සත්තු මැරිලා. ඉතින් අපිටත් කවදා හරි වෙන්නේ ඔක තමයි. ඉතින් අපිත් මැරිලා ඇටකටු ටික තමයි ඉතුරු වෙන්නේ. ඉතින් අන්නේ ඇටකටු වලින් තමයි අපි මේ ප්‍රයෝජනේ ගන්න. ඉතින් ඔබට මම හිතනවා මේ වීඩියෝ එක ඔබට විතරක් නෙවෙයි ඔබේ යාළුවන්ටත් වැදගත්. ඒ හින්දා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න හැමෝටම බලන්න. ඉතින් ඔබ ගැමිය YouTube channel එකට අලුත් නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක touch එකේ ඉන්න. ඉතින් අපිව Facebook Instagram වගේත් follow කරන්න. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට තෙරුවන් සරණයි. ඔබට 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ශක grow bags ලබා ගැනීමට